හෙලෝ යාළුවනේ අදත් SL ඉලෙක්ට්‍රොනික් වෙතින් ගේන තවත් අලුත් වීඩියෝ එකකට තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මම අද කතා කරන්න හදන්නේ අපි කොහොමද ගෙදරදීම අපේ variable power supply එකක්. එහෙම නැත්නම් මේ bench power supply එකක් ගෙදරදී ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියන වීඩියෝ එක ඔයාලත් එක්ක share කරගන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව ගිහිල්ලා බලමු bench power supply එකක circuit එක අපි කොහොමද ගෙදරදීම හදාගන්නේ කියන වීඩියෝ එක මොන වගේද කියලා බලන්න. හරි යාළුවනේ ඉතින් ඕගොල්ලන්ට මේ පේන්නේ අපේ variable power supply එකේ circuit එක. ඉතින් මේ තියෙන circuit එකේ විදිහට තමයි අපි power supply එක හදන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ටිකක් අඩු component ටිකකින් තමයි මම මේ circuit එක අද හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ඕගොල්ලන්ට පේන diagram එක තමයි මම PCB board එකේ print කරලා හදාගෙන තියෙන PCB design එක. ඉතින් මේක ඕගොල්ලන්ට මම කරා වගේ print කරලා PCB copper clad එකේ print කරලා මේ විදියට board එක හදාගන්න පුළුවන්. ඉතින් මේ හදාගත්ත board එකේ තමයි මම අද මේ variable power supply එක solder කරලා හදාගන්න හදන්නේ. මම දැන් මේක grill කරගන්න හදන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති අපේ PCB එක. ඉතින් මෙන්න මේ machine එකෙන් තමයි මම මේක grill කරගන්න හදන්නේ. හරි යාළුවනේ ඉතින් මේ තියෙන්නේ මම සම්පූර්ණයෙන් grill කරගත්තාට පස්සේ අපේ PCB එක තියෙන විදිය. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ අපේ component ටික ගානට මෙන්න මේ විදියට මේ hole වලට දාලා පිළිවෙලට සකස් කරගන්න තියෙන්නේ. හරි දැන් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේ power supply එක electronic කරන අයට ගොඩක්ම වැදගත් වෙන හින්දා තමයි මම මේ වගේ power supply එකක PCB diagram එකක් හදන්න තෝරගත්තේ. solder කරන්න කලින් මේ හැම component එකක්ම පොඩියට මෙන්න මේ විදියට වැලි කඩදාසියකින් හොඳට මේවා කරගන්න. මොකද මෙන්න අතර ඔක්සයිඩ් වගේ බැඳිලා තිනවා. ඉතින් අපි ඒ ටික යවා ගන්න ඕනේ. ඉතින් මේ විදියට පොඩියට පොඩ්ඩ වෙලාවක් වැලි කඩදාසියකින් මදින්න. එතකොට මේකේ තියෙන ඔක්සයිඩ් සේරම ටික නැති වෙලා යනවා. හරි යාළුවනේ ඉතින් ඕගොල්ලන්ට මේ පේන්නේ අපි පාස්සලා ඉවර කරගත්ත අපේ මේ PCB board එක. හරි යාළුවනේ ඉතින් මෙන්න මේ විදියට තමයි අපේ circuit diagram එක තියෙන්නේ. ඕගොල්ලන්ට මේ පේන විදියට මේ circuit diagram එක පැස්සුවට පස්සේ අපි solder කරගත්තාට පස්සේ මෙන්න මේ විදියට තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ මේ තියෙන්නේ 10k potentiometer මෙන්න මේ රූපේ තියෙන විදියට මේ තියෙන්නේ 5k potentiometer voltage සහ current control කරන potentiometer දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ heat sink එකක් දාලා මම tip 3055 transistor දෙක පොඩ්ඩක් රත් වෙන හින්දා ඒකට අනිවාර්යෙන් heat sink එකක් දාන්න ඕන හින්දා heat sink දෙකක් දාලා මේ තමයි input terminal එක. අපිට voltage 30ක් යනකම් මේකට input කරත හැකි. මේ තියෙන output terminal එක. ඉතින් මේ විදියට තමයි අපි අපේ circuit එක හදාගත්තේ. දැන් අපිට තියෙන්නේ මේකට power එක දීලා බලන්න. power එක දුන්නාම මෙතන මේ LED එක පත් වෙනවා. LED එක indicate කරන්නේ circuit එක on වුණා කියලා. ඊට පස්සේ අපිට පුළුවන් voltage සහ current potentiometer එක variable කරලා අපේ output device එක connect කරලා තියෙන output device එක මේ current එක සහ voltage එක අඩු වැඩි කරන්න. ඉතින් අපි LED එකක් 12 volt light පටියක් දැම්මොත් අපේ voltage එක අඩු කරන්න ඒ LED එකේ brightness එක අඩු වෙන්න ඕනේ. LED එකේ voltage constant තියලා current එක අඩු කරද්දි LED එකේ එළිය අඩු වෙන්න ඕනේ. ඉතින් අපි දැන් මේක set කරලා බලමු
කොහොමද මේ සර්කිට් එක වැඩ කරන්නේ කියලා බලන්න. මේ සර්කිට් එකට වෝල්ටේජ් 30ක් දෙනවා. DC වෝල්ටේජ් 30ක් ඉන්පුට් කරත හැකි අපිට. ඕගොල්ලන්ට පේනවා ඇති සර්කිට් එකේ තියෙන LED එක පත්තු වෙලා තිනවා. අපි වෝල්ටේජ් දුන්නාට පස්සේ ඉන්පුට් එකෙන් ඉතින් අපිට දැන් තියෙන්නේ මේ පොටෙන්ෂියෝමීටර් දෙක කරකවලා ඒක ඇඩ්ජස්ට් කරගන්න තියෙන අපේ වෝල්ටේජ් එක අපිට ඕන ගන්නට. මම අවුට්පුට් ඩිවයිස් එකක් තාම කනෙක්ට් කරලා නැහැ. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නනවා අවුට්පුට් එකක් කනෙක්ට් කරලා අපේ මේ වේරියබල් රෙසිස්ටර් දෙක කරකවලා ඇඩ්ජස්ට් කරද්දී අපේ අවුට්පුට් එක අපිට ඕන ගන්නට ඇඩ්ජස්ට් වෙන්නේ කොහොමද කියන එක. හරි. ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් කමක් ලැබෙයි. මේක පොටෙන්ෂියෝමීටර් එක කරකවද්දී අපේ ෆෑන් එකේ ස්පීඩ් එක අඩු වෙන විදිය. මම දැන් හිමීට කරකවන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති ස්පීඩ් එක අඩු වැඩි වෙනවා. ස්පීඩ් එක අඩු වෙනවා. දැන් මේ තියෙන්නේ අඩුම අවස්ථාවේදී. මේ තියෙන්නේ වැඩි කරගෙන යද්දී. මෙහෙම තමයි අපේ මේ වේරියබල් පවර් සප්ලයි එක වැඩ කරන්නේ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් LED එකක් අපි මේකට 12 volt LED පටියක් සෙට් කරාම ඒකේ brightness එක voltage අඩු කරද්දී අඩු වෙන්නේ කොහොමද කියලා. මේ ඔයගොල්ලන්ට පේන්නේ potentiometer එක කරකවද්දී brightness එක අඩු වැඩි වෙනවා. ඉතින් යාළුවනේ මං හදාගත්තා වගේ මේ ඩයග්‍රෑම් එක බලලා ඕගොල්ලන්ටත් මෙන්න මේ වගේ වේරියබල් පවර් සප්ලයි එකක් හදාගන්න පුළුවන්. එතකොට ඔයාටම ඕන වෝල්ටේජ් එකකට ඔයාටම ඕන කරන්ට් එකකට මෙන්න මේ වේරියබල් පවර් සප්ලයි එක ඇඩ්ජස්ටබල් කරලා ඔයාලට වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඉලෙක්ට්‍රොනික කරන අයට ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි මේ වේරියබල් පවර් සප්ලයි එකක් කියලා කියන්නේ. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් එහෙනම් මං අදට සමු ගන්නවා. ජය වේවා.